Welcome to Ipal channel. Counterfeit item එකක් remove වෙච්ච counterfeit items ගැන ගොඩක් කතා කරලා තියෙනවා channel එකේ. මේ වගේ දේවල් තියෙනවා නම් පල්ලෙහා තියෙනවා description එකේ mention කරලා email address එක ephelponline@gmail.com email address එකට එවන්න. ඒක බෙදාගන්න නිසා තමයි මේ playlist එක grow වෙන්නේ. ලිස් කරන්න ඕනේ නැති item මචං 350ට අධි සංඛ්‍යාවක් තියෙනවා channel එකේම. ඉතින් ඒ ටික familiar කරගත්තොත් කෙනෙක්ට බොහොම risk free sell කරන්නත් පුළුවන්. ඊට අමතරව ලිස් කරන්න මොනවාද කියන item ගැනත් තියෙනවා playlist දෙකක් mute sessions and epal research ඒ දෙක බැලුවොත් තව item හොයාගන්න පුළුවන් risk free sell කරන්න. We have removed our listing because it didn't follow our counterfeit item policy. We don't allow counterfeit replicas or unauthorized copies. Copies මුකුත් කරන්න බෑ. Counterfeit ගැන කතා කරලා තිනවා පල්ලෙහා Nike shoes ගැන ඔක හැමදාම දෙන උදාහරණේ. ඒක හොඳටම කටපාඩම් ඇති බලනවා නම් female exciter oil sex simulation aphrodisiac මම හිතනවා හරියට කියවන්න නැති කියලා woman pleasure orgasm enhancer gel කතා කරද්දි තේරෙනවා මොකක් ගැනද කියන්නේ කියලා. ඉතින් ඒක counterfeit item විදිහට තමයි ගිහදාගෙන තියෙන්නේ. මෙන්න මේ item එක කරන්න යන්න එපා. ඉතින් නොකරන ඉන්න එක තමයි ගොඩක් වැදගත් වෙන්නේ. ඉතින් අපිට කරන්න පුළුවන් categories තියෙනවා, කරන්න බැරි categories තියෙනවා. මේ හැම category මොනවද ඒ කරත් ඒක අපිට list කරන්න බැරි හේතු තියෙන්න පුළුවන්. මේක හේතුවක් counterfeits. adult item නිසා නෙමෙයි. Right, don't try this set to list. එක දාගන්න try කරන්න යන්න එපා. Good luck, think wisely, don't work hard, work smart. Happy selling. Please subscribe my channel. This channel ki Epal Hub එක subscribe කරන්න. යක්ෂකයා channel එක යක්ෂයා group එක තියෙනවා. මේ හැම එකටම එකතුලා දැනුවත් ඉදිරියට අපිට ජය. All the very best. Bring more to Sri Lanka. Happy selling.